grade 2 Tamil exercises lesson 34 වල අදත් අපි බලමු දෙමළ දෙවැනි ශ්‍රේණියේ අභ්‍යාස ටික. தமிழ் இரண்டாம் தர பயிற்சிகளை பார்ப்போம். Tamil let's see Tamil grade 2 exercises. දැන් පළවෙනි එකට තියෙන්නේ පඩத்தின் பெயரை எழுதி වාක්‍යම් அமைப்போம். ඒ කියන්නේ මොකද්ද? පඩම් කියන්නේ පින්තූරවල. பெயர் කියන්නේ නම් ලියා எழுதி කියන්නේ ලියා வாக்கிய சாதன வாக்கியம் அமைப்போம். படத்தின் பெயரை எழுதி வாக்கியம் அமைப்போம். பின்தூரவல நாம் லியா வாக்கிய சாதன. Write the name of the pictures and make sentences. பலவனி එක බලමු. மாலா ஹிஸ்தன் படித்தாள். கமல் ஹிஸ்தன் வாங்கினான். காந்தன் ஹிஸ்தன் வளர்த்தான். அம்மா ஹிஸ்தன் தைக்கிறார். ராணி ஹிஸ்தன் பறிக்கிறாள். ரவி ஹிஸ்தன் உண்கிறான். கமல் ஹிஸ்தன் பார்க்கிறாள். அப்பா හිස්දැන් வாங்கினார். එතකොට ඕගලන්ට තියෙන්නේ මේ ගැලපෙන එක දාලා ලියන්න ඕනේ. ඕගලන් ලියන්න ඕනේ. පින්තූර නෙමෙයි ලියන්නේ. ඕගලන් වාක්‍ය සාදන්න. එතකොට මාලා මොකද්ද? දැන් පළවෙනි එක කිව්වොත් මාලා පුත්තහම් පඩිත්තාල්. එතකොට පුත්තහම් කියන්නේ එක ඕගලන් අකුරෙන් ලියන්න ඕනේ. කොහොමද ලියන්නේ කියලා ඕගලන් දැන් දැනගෙන ඉන්න ඕනේ. ඕගලන් සේරම අකුරු ටික දන්නවා. ඒක නිසා මේව දැනගෙන ඉන්න ඕනේ. ඉතින් මේක කරන්න. මේක කරලා බලන්න. එතකොට මම ඔයගලන්ට උත්තර දෙන්නම්. උත්තර ඔයගලන් හරිද කියලා වැරදි කියලා බලන්න පුළුවන්. මුලින් ලියන්න. උත්තර ලියලා හරිද කියලා. ඉතින් මේ මෙතන ඔයගලන්ට මම උත්තර පිළිතුර දීලා තියෙනවා. ඔයගලන් ලියපු ඒවත් එක්ක මේක හරිද වැරදිද කියලා බලාගෙන ඔයගලන් අකුරුයි මේ words වල meaning ඔය හොඳටම බලා ගන්න. සිංහලෙන් ඔය ඉංග්‍රීසි වලින් ඔය දීලා තියෙනවා තේරුම්. පළවෙනි එක මාලා පුත්තහම් පඩිත්තාල්. මාලා පොත කියෙව්වාය. මාලා read the book. කමල් පන්දු வாங்கினான். කමල් පන්දුව මිලදී ගත්තේය. කමල් bought the ball. කාන්තන් කෝලි වලට්ටාන්. කාන්තන් කියන්නේ එක්කෙනෙක්ගේ නම. කාන්තන් කෝලි දන්නවනේ ඔයගොල්ලන් කුකුලන්. කාන්තන් කුකුලන් ඇති කළේය. කාන්තන් reared poultry. අම්මා සට්ටයි தைக்கிறார். අම්මා කමිසයක් මහයි. mother sews a shirt. ராணி பூ பறிக்கிறார். ராணி மல் கடை. ராணி plucks flowers. ரவி உணவு உண்கிறான். ரவி பத் கை. ரவி eats rice. கமல் தொலைக்காட்சி பார்க்கிறான். கமல் டிவி பலை. ඒ කියන්නේ கமல் watches TV. அப்பா தேங்காய் வாங்கினார். තාත්තා පොල් ගෙඩියක් මිලදී ගත්තේය. dad bought a coconut. දැන් තේරුමක් දන්නවා. ඔයගොල්ලන් අර පුත්තහම් පන්දු කෝලි සට්ටයි පූ උණව தொலைக்காட்சி தேங்காய் ඒවේ තේරුමකුත් දන්නවා. කොහොමද ලියන්නේ කියලාත් දන්නවා. ඉතින් මේක හොඳට පාඩම් කරගන්න. කියවන්නත් ඕනේ ඔයගොල්ලන් ලියන්නත් ඕනේ. තේරුම දැනගන්නත් ඕනේ. මේකෙත් අහලා තියෙන්නේ வீட்டில் உள்ள பொருட்களின் பெயர்களை எழுதுவோம். ඒ කියන්නේ ගෙදර තියෙන දේවල් වල නම් ලියමු. Let's write the name of things in the house. ඉතින් මේක ඔයගොල්ලන් ගොඩක් දුරට දැන් මම පෞගිය මගේ පාඨමාලාවලින් මේ ගැන ඉගෙනුවා. ඔයගොල්ලන් අද වෙනකොට මේවා සේරම දැනගන්න. නම කියවන්න පුළුවන් වෙන්න ඕනේ. නම ලියන්න පුළුවන් වෙන්න ඕනේ. வீட்டில் உள்ள பொருட்களின் பெயர்களை எழுதுவோம். ඒ කියන්නේ අර මම දීපු එකට මෙතන උත්තර දුන්නා. මේ ගෙදර තියෙන දේවල් වල නම් ලියමු. Let's write the names of things in the house. මේ අර කලින් ඒවට උත්තර දුන්නා. පළවෙනි එක කදිරයි කියන්නේ පුටුව chair. මේසයි කියන්නේ මේසය table. අල්මාරි කියන්නේ අල්මාරිය cupboard. කට්ටිල් කියන්නේ ඇඳ bed. කුත්තු විලක් කියන්නේ පහන lamp. විලක් කියලාත් කියනවා කුත්තු විලක් කිව්වොත් පහන lamp. මණිකූඩු කියන්නේ ඔරලෝසුව clock. සීපු කියන්නේ පනාව comb. කුඩම් කියන්නේ කලගෙඩිය pot. උරල් කියන්නේ වංගෙඩිය mortar. කත්ති කියන්නේ පිහිය knife. මේව සේරම මීට කලින් පාඩම් වල ඔයගොල්ලන්ට කියලා දීලා තියෙනවා. දැන් ආයි මේ එක්සර්සයිසස් කරනකොට ඔයගොල්ලන්ට කියලා දෙනවා. එතකොට ඔයගොල්ලන්ට හොඳටම
පුළුවන් වෙනවා. අපි මෙතන බලමු அடுத்து வர வேண்டிய சொல்லை எழுதுவோம். ඒ කියන්නේ ඊළඟ වචනය ලියමු. Let's write the next word. දැන් ඕගලන්ට පළවෙනි එක ගත්තොත් පළවෙනි එක අම්මා. දෙවෙනි කොටුව බැලුවොත් ආඩු. තුන්වෙනි එක ඉලයි. එතකොට ඕගලන් දන්නවා ආ ඊ ඊළඟට මොකක්ද දෙන්න ඕනේ? ඊ. එතකොට ඊ වලින් එන වචනය ලියන්න ඕනේ. උදාහරණයක් වශයෙන් මම කියලා දෙන්නම්. ඌටි. එතකොට ඒක ලියන්න පුළුවන්. අම්මා ආඩු ඉලයි ඌටි. නැත්නම් ඊ කියලාත් ලියන්න පුළුවන්. ඕගලන් දන්න වචන ඊ වලින් ඕගලන් දන්න ඕන වචනයක් ලියන්න. ඒ වගේ දෙවෙනි එක ගත්තොත් කන් කාඩු කුලි. ඒ කියන්නේ කා කි අන්තිමට වචනේ කී වලින් පටන් ගන්න ඕනේ. කී වලින් ඕගොල්ලෝ ඕන වචනයක් දන්න ඕන වචනයක් ලියන්න. මේක තමයි මෙතන ඊළඟ වචනය ලියමු කියලා තියෙන්නේ. அடுத்து வர வேண்டிய சொல்லை எழுதுவோம் කියලා මෙතන කියලා තියෙන්නේ ඒකයි. ඉතින් බලලා ඕගොල්ලන් බලලා මම උත්තරයකුත් කියන්නම් දෙන්නම්. හැබැයි උත්තරය බලන්න නැතුව ඕගොල්ලන් ඕනතරම් වචනවල් තියෙනවා. ඒව භාවිතා කරලා ඕගොල්ලන් ලියන්න. මේ බැරි ඒවා මගේ උත්තරයෙන් බලා ගන්න. නැත්නම් ඕගොල්ලෝ හොයන්න. රිසර්ච් කරන්න. මේකෙන් එන වචන මොකද්ද කියලා රිසර්ච් කරලා බලා ගන්න. මෙතනදී මම ඕගොල්ලන්ට උත්තරය දීලා තියෙනවා. ඉතින් සමහර විට ඕගොල්ලන්ට වෙන වචනයක් හොයාගන්නත් පුළුවන්. මේ වචනෙම ඕනේ කියලා නෑ. ඕගොල්ලන්ට අන්තිම එක වෙන ඕන වචනයක් ලියා ගන්න පුළුවන්. ඉතින් පළවෙනි එක මම කියන්නම්. අම්මා ආඩු ඉලයි ඌටි. දෙක කන් කාඩු කිලි කීරයි. ඔයගොල්ලන්ට කීරයි නැතුව කීරි කියලාත් දාන්න පුළුවන්. 3 සැනි සානි සීලයි සීපු. 4 තම්බි තාදි තීරි තී. තී කියන්නේ ගින්දර. 5 නරි නායි නිරල් නී කියන්නේ ඔයා. 6 මයිල් මාඩු මින් මීන් කියන්නේ මාළුව. 7 වණ්ඩු වාතු විදයි බීඩු කියන්නේ ගයක්. ඉතින් මේකත් එක්ක ඕගොල්ලන්ගේ උත්තර හරිද කියලා බලන්න වෙන වචනවල දාලා ඕගොල්ලන් ලියන්න පුළුවන්. දැන් කිව්වම මී එකෙන් ඕනතරම් වචන තියෙනවා. මීන් විතරක් නෙමෙයි. සමහර විට ඕගොල්ලන් වෙන වචනයක් දාලා ඇති. ඒක වැරදි කියලා හිතන්න එපා. එම වචනයක් තියෙනවා නම් ඒක හරි. මෙතනදී මම කියලා දෙන්න යන්නේ ආන්පාල් පෙන්පාල් சொற்களை எழுதுவோம். ඒ කියන්නේ පුරුෂ සහ ස්ත්‍රී ලිංග පද ලියමු. Let's write masculine and feminine gender words. ඒ කියන්නේ මම මීට කලින් උත් මේක ගැන ඕගලන්ට කියලා දීලා තියෙනවා මගේ පාඨමාලාවේ. දැන් ඕගලන්ට දැන් එක්සර්සයිස් ටිකක් කරගෙන යන නිසා ඕගලන්ට ආපහු මතක් කරන්න මම මේක ආපහු මේ පාඨමාලාවෙන් උත් දාලා තියෙන්නේ. මෙතන මම ආන්පාල් ටික ඕගලන් කලින් කරපු නිසා මම කලින් ආන්පාල් ටික කියාගෙන යන්නම්. ඊට පස්සේ පෙන්පාල් ටික කියාගෙන යන්න. ආන්පාල් ටික කිව්වනම් அப்பா நண்பன் மாணவன் மகன் சகோதரன் தம்பி. ඊට පස්සේ ස්ත්‍රීලිංග පද පෙන්පාල් ටික කියවනම් මාමි සිරුමි ඇරසි පාටි ආසිරියයි. ඕගොල්ලෝ ඒක නිසා ආන්පාල් අප්පා පෙන්පාල් මොකද කියලා ඕගොල්ලෝ මෙතන ලියා ගන්න. මේක ඕගොල්ලන්ට කියලා දීපු පාට එක්සර්සයිස් එක. ඒක නිසා ඕගොල්ලන්ට ලේසි ඇති කියලා මම හිතනවා. මෙතන ඕගොල්ලන්ට මම උත්තර ටික දීලා තියෙනවා. සේරම ඕගොල්ලන් බලා ගන්න ඕගොල්ලන් ලියපු එකට හරිද කියලා උත්තර. මම කියවනවා නම් ආන්පාල් මුලින් කියන්නම් පෙන්පාල් ඊට පස්සේ කියන්නම්. අප්පා අම්මා මාමා මාමි නන්බන් නන්බි. නන්බන් කිව්වම යාළුවෙක්. සිරුවන් සිරුමි. මානවන්
මානවී. ඇරසන් ඇරසි. මහන් ඇරසන් කිව්වම මොකද්ද? කවුද? රජුරුව. හරි. මහන් මහල්. සහෝදරන් සහෝදරි. පාටන් පාටි. ආසිරියර් ආසිරියයි. තම්බි තංගයි. ඔයගොල්ලන්ගේ උත්තර ටික හරිද කියලා මෙතනින් බලා ගන්න. මෙතන කියලා තියෙන්නේ கொடுக்கப்பட்ட வார்த்தைகளை பயன்படுத்தி வெற்றிடங்களை நிரப்பவும். ඔයගොල්ලන් දැන් දන්නවා வெற்றிடங்களை நிரப்பவும் කිව්වම මොකද්ද කියලා. හිස්තැන් පුරවන්න කියලා. හරි? එතකොට fill in the blanks කියලා හොඳටම දන්නවා. கொடுக்கப்பட்ட வார்த்தைகளை. ඒ කියන්නේ මොකද්ද? ලබා දී ඇති වචන. பயன்படுத்தி කියන්නේ භාවිතා කර හිස්තැන් පුරවන්න. මොකද කියලා තියෙන්නේ ලබා දී ඇති වචන භාවිතා කර හිස්තැන් පුරවන්න. කාට්‍රිල් මෙතනින් බලන්න ඕනේ මොකද්ද? පරක්කුම්. කාට්‍රිල් පරක්කුම්. කාට් කිව්වම ඔයගොල්ලන් දන්නවා හුළඟ. හුළඟේ මොකද්ද යන්නේ? පට්ටම් පරක්කුම්. ඒ වගේ මේකෙන් අරගෙන එකක් අතරින් දාලා ඔයගොල්ලන් මේ හිස්තැන් පුරවන්න ඕනේ. ඕගලන්ට දැන් මෙතන උත්තර දීලා තියෙනවා. ඕගලන් ලියපු ඒවත් එක්ක මේක බලලා හරි වැරදි හදාගෙන තවත් ඕගලන්ගේ දැනුම වැඩි කරගන්න. පළවෙනි එක තමයි කාට්‍රිල් පට්ටම් පරක්කම්. කියන්නේ සරුං වලයක් සුළඟේ පාවෙයි. A kite flies in the wind. දෙක කඩලිල් කප්පල් ඕඩුම්. නැව මුහුදේ යාත්‍රා කරයි. Ship sails in the sea. තුන ආහායத்தில் විමානම් පරක්කම්. ගුවන් යානය අහසේ පියාසර කරයි. The plane flies in the sky. හතර තම්බි මීන් පිடித்தான். මල්ලි මාළු ඇල්ලුවේය. The younger brother caught fish. පහ එංගල් வீடு අලහානது. අපේ ගෙදර ලස්සනය. Our house is beautiful. ඉතින් මේකෙන් ඔයගොල්ලන් ලියපු එක හරිද වැරදිද කියලා බලා ගන්න. මේකේ අහලා තියෙන්නේ ලබා දී ඇති වචන භාවිතා කර හිස්තැන් පුරවන්න. கொடுக்கப்பட்ட வார்த்தைகளை பயன்படுத்தி வெற்றிடங்களை நிரப்பவும். Fill in the blanks using the given words. Given words මොකද? පැරිසු. පල්ලෙයනිල් පාටෙන් දාලා තියෙන්නේ පැරිසු. අධිපර්. තම්බි. මලයි. බූටුක්කු. ඉතින් මේක දාලා ඕගොල්ලන් හිස්තැන් පුරවන්න ඕනේ. මුලින් ඕගොල්ලන් මේක කරන්න. ඕගොල්ලන්ගේ තනියම කරන්න. ඊට පස්සේ මම ඕගොල්ලන්ට ලේසි වෙන්න උත්තරත් දීලා තියෙනවා. ඒක ඊට පස්සේ මම විස්තර කරන්න. මෙතනත් මම දීලා තියෙනවා ඉන්ද්‍ර 6 වෙනි එක තමයි ඉන්ද්‍ර ඉරක් பெய்யும். மாமா இராக் வந்தார். எனக்கு இராக் கிடைத்தது. இராக் என்னை பாராட்டினார். හිස්තැන් නන්රාහ වැරෙවාන්. මේකේ ඕගොල්ලන් හිස්තැන් මේ දීලා තියෙන වචන ටික භාවිතා කරලා හිස්තැන් පුරවන්න කියලා තියෙන්නේ. මෙතන මම උත්තර දීලා තියෙනවා. ඕගොල්ලන්ගේ උත්තරත් එක්ක මේක හරි වැරදි බලා ගන්න. මේ භාෂාව තුනෙන් මේ තේරුමත් එක්ක දීලා තියෙනවා. 6 වෙනි එක. ඉන්රු මලයි பெய்யும். කියන්නේ අද වැස්සක් වහි. It will rain today. 7. මාමා வீட்டிற்கு வந்தார். මාමා ගෙදර ආවේය. Uncle came home. 8. எனக்கு பரிசு கிடைத்தது. මට තෑග්ගක් ලැබුණේය. I got a gift. 9. அதிபர் என்னை பாராட்டினார். කියන්නේ විදුහල්පතිතුමා මා අගය කළේය. The principal praised me. 10. තම්බි නන්රාහ වැරෙවාන්. මල්ලි හොඳින් චිත්‍රාදී. Brother draws picture well. ඉතින් මේක හොඳට ඉගෙන ගන්න. තවත් ඉදිරියට අපි යමු. මෙතන කියලා තියෙන්නේ හඬ නගා කියවමු. ඒ කියන්නේ උරත්තු වාසිප්පෝ. Let's read loudly. Let's read loudly. பலவனி එක. அகத்தின் அழகு முகத்தில் தெரியும். அகத்தின் அழகு முகத்தில் தெரியும். දෙක. ஆழம் தெரியாமல் காலை விடாதே. ஆழம் தெரியாமல் காலை விடாதே.
காற்றுள்ள போதே தூற்றிக்கொள். තුන්වෙනි එක காற்றுள்ள போதே தூற்றிக்கொள். 4 பழமையே சிறந்தது. பழமையே சிறந்தது. 5 அலை மோதும் போதே தலை மூழ்கு. 5 අලයි මෝදුම් පෝදේ තැලයි මූල්හු. මේක ඕගොල්ලන් අයියෙන් කියවන්න. හේතුව මේක ඇත්තටම හේතුව තමයි දැන් ඕගොල්ලන් සිංහල කතා කරන්න පුරුදු වෙලා තියෙන්නේ. සිංහල කතා කරනකොට අර අපේ දිව එක විදියයි. දෙමළ කතා කරනකොට ඒ උච්චාරණයත් අනුව දිව හුරු වෙන්න ඕනේ. ඒක නිසා හයියෙන් කියවන්න කියලා තියෙන්නේ. එතකොට ඕගොල්ලන්ට දැන් හයියෙන් කියවනකොට ඒව හොඳට හුරු වෙනවා. අනිත් එක වචනවලුත් පුරුදු වෙනවා. සේරම පුරුදු වෙනවා. එකපාර කියවන්නත් පුරුදු වෙනවා. මෙතන කියලා තියෙන්නේ බලා ලියමු. පාර්තු எழுதுவோம். පාර්තු எழுதுவோம். let's write. පළවෙනි එක පෙට්‍රෝරයි වණංගුவோம். පෙට්‍රෝරයි වණංගුவோம். ඒ විදියටම ලස්සනට ලියන්න කියලා තියෙන්නේ. 2 ஆசிரியர் சொற்படி நடப்போம். ஆசிரியர் சொற்படி நடப்போம். 3 சூழலை பாதுகாப்போம். சூழலை பாதுகாப்போம். 4 அமைதியை பேணுவோம். 4 அமைதியை பேணுவோம். 5 நீரை சேமிப்போம். நீரை சேமிப்போம். Please subscribe and press the bell button to watch more videos to learn Tamil. Thank you.